තාක්ෂණය ගැන හොයන සාදරයෙන් පිළිගන්න. ඉතින් ඕගොල්ලෝ අද එකතු වෙන්නේ SL Chathu Academy I.C YouTube channel එකක තමයි. ඉතින් ඔයා වීඩියෝ එකේ දාලා තියෙන thumbnail එක බලලා එන්න ඇති කියලා මම ගොඩක් හිතනවා. ඉතින් ඔයා බලලා හිතන්න ඇති මොකද්ද මේ අමුතු icon එක. ඉතින් ඇත්තම කතාව කිව්වොත් ඔයා හිතන්න ඇති ඉතින් මේ පාර WhatsApp ලා දුන්න අමුතු icon එකෙන් මොකද වෙන්නේ? ඉතින් මොකද වෙන්නේ කියලා මම කියලා දෙන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයා use කරන WhatsApp application එකට ඉතින් ඔයාලට නම්බර් දෙකක් ඇඩ් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් කලින් එකම එක නම්බරයයි එක WhatsApp application එකට කනෙක්ට් කරන්න පුළුවන් වෙලා තිබ්බේ. ඉතින් ඔයාලට දැන් use කරන්න පුළුවන් නම්බර් දෙකක් එකම application එකට. ඉතින් මේක WhatsApp ලා දුන්න අලුත් අප්ඩේට් එකක්. ඉතින් දැන් ඔයා හිතනවාද මේක කොහොමද කරන්න කියලා. ඉතින් මම ඔයාලට කරන වීඩියෝ එක කියලා දෙන්නම්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මම මතක් කරනවා ඔයා වීඩියෝ එක ස්කිප් කරන්න එපා. වීඩියෝ එක ස්කිප් කරොත් ඔයාලට තේරෙන්නේ නැති වෙයි කියලා මම දන්න නිසාමයි මම ඒක මතක් කළාම කියන්නේ ඔයාලට. හරි ඉතින් ඔයා කරන්න ඕන ඔයාගේ WhatsApp application එක මුලින්ම අප්ඩේට් කරගන්න ඕනේ Play Store එකට ගිහලා. ඉතින් ඒක අප්ඩේට් කරගෙන ඔයා WhatsApp application එක open කරගන්න. ඉතින් මම open කරගන්නවා මගේ WhatsApp application එක. ඉතින් ඔයාලට මෙන්න මෙතන 3 dot පේනවා ඇති. ඉතින් මේ 3 dot click කරන්න මෙන්න මේ විදිහට මේ විදිහට click කළා ඔයාලට මෙතන setting කියලා ටැබ් එකක් පේනවා ඇති. ඉතින් ඔයාලා setting කියන ටැබ් එක ක්ලික් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට ඊට පස්සේ මෙන්න මෙතන පේන ඇති අමුතු icon එකක්. අන්න ඒ අමුතු icon එක ඔයා ක්ලික් කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට අමුතු icon එක ක්ලික් කරගන්නවා. ඉතින් ඔයාලට මෙතන පේන ඇති add account කියලා. ඉතින් ඔයාලට කාන්දේ මෙතන add account කියන එක ක්ලික් කරගන්න ඔය විදිහට. ඉතින් ඔය විදිහට load වෙලා මෙන්න මෙයාගේ ඉන්ටර්ෆේස් එකට වැටෙනවා. ඉතින් ඔයාලට මෙතන පුළුවන් normal විදිහටම ඔයා WhatsApp account එක හදන විදිහට මෙතන නම්බර් එක ගහලා කනෙක්ට් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මම මෙතන නම්බර් එක ගහලා කනෙක්ට් කරනම්. ඉතින් මම මේ විදිහට මගේ නම්බර් එක ගහලා මේකට ඇඩ් කරගන්නවා. ඉතින් මේ විදිහට load වුණාම බලා ගන්න පුළුවන් මං ඇඩ් කරපු නම්බර් එක. හරි ඉතින් මං ඔයාට දැන් පෙන්නන්නම් මං ඇඩ් කරපු නම්බර් එකට චේන්ජ් වෙන විදිය. ඉතින් ඔයාලට මෙතන කලින් වගේම 3 dot touch කරන්න. ඔයාලට පුළුවන් මෙතන swipe account කියලා තියෙන එකට ක්ලික් කරගන්න. ඉතින් ඔය විදිහට ක්ලික් කරගත්තාම ඔයා මේකට ඇඩ් කරපු අනිත් account එකට තමයි automatically යන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් account දෙකට මාරු වෙනවා. ඉතින් මම ආයෙත් මේ විදිහට 3 dot touch කරලා අනිත් account එකට මාරු වෙන්නම්. ඉතින් ඔයාලට ওই විදිහට තමයි WhatsApp ලා මේ අප්ඩේට් එක ඔයාලට දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන 3 dot touch කරලා setting වෙනුවට ගිහලා ඔයාලට මෙතනින් මාරු වෙන්නත් පුළුවන් account එකට. එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ දෙවිදියටම account දෙකට මාරු වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒක ප්‍රශ්නයක් කරගන්න එපා. ඉතින් මේ විදිහට කිසිම අවුලක් නැහැ. ඉතින් ඔය විදිහට account දෙකට මාරු වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හරි ඉතින් මම ඔයාලට step by කියලා දුන්නා. ඔයා පාවිච්චි කරන ඔයා use කරන WhatsApp application එකට නම්බර් දෙකක් ඇඩ් කරගන්න විදිය, කනෙක්ට් කරගන්න විදිය. ඔයාලට ඒ වගේම ඔයාලට දන්නේ නැති මොනවාම හරි දෙයක් තියෙනවා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න පුළුවන් හැකියාවක් තියෙනවා. එහෙම නැත්නම් මගේ නම්බර් එකට මෙසේජ් එකක් දාන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මම ඒ වගේ මතක් කරනවා වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න මතක් කරලම. ඉතින් මම ඒ වගේ මතක් කරනවා ඔයා මේ වීඩියෝ එකේ මොනවා හරි දෙයක් දැනගත්තාම වීඩියෝ එක ෂෙයා කරන්න මතක් කරලම අනිත් කට්ටියටත් මේක ගැන දැනගන්න. ඉතින් මේ අමුතු icon එක ගැන WhatsApp ලා දුන්න අමුතු icon එක ගැන අනිත් කට්ටියලා දැනගන්න පුළුවන් වෙන්න ඔයා වීඩියෝ එක මතක් කරලා ෂෙයා කරන්න කියලා මම මතක් කරනවා. ඉතින් ඔයාලට මෙයාගේ ටෙක්නොලොජි සම්බන්ධ වීඩියෝ වගේ ළඟටම ගන්න ඕන නම් ඔයා චූටි දෙයක් ගන්න තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට icon එක ක්ලික් කරලා බෙල් icon එක ප්‍රෙස් කරන්න.
ඉතින් ඔයාලට ඔටෝමැටිකලි මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් නොටිෆිකේෂන් එක ඔයාගේ ළඟටම ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ආයෙත් අලුත්ම වීඩියෝ එකකින් නැවත හමු. සුබ දවසක් හැමෝටම.